Hi fitness girls. හදමුද රස chicken soup එකක්. මගේ voice එක ටිකක් අවුල් ගණන් ගන්න එපා. පොඩ්ඩක් අසනීපින් ඉන්න මේ ටිකේ. ඉස්සෙල්ලාම මේ වගේ භාජනයකට olive oil හරි පොල් තෙල් හරි ටිකක් දානවා. ඊට පස්සේ පොඩියට ලුණු ගෙඩියක් කපාගෙන ඒකට මම ලුණු කහ පැප්‍රිකා ඒ වගේම සුදු ලුණු එකතු කරගත්තා. ඊට පස්සේ ඔන්න මම chicken ටික එකතු කරගන්නවා. ඔයගලන්ට chicken legs ගන්න පුළුවන්, chicken breast ගන්න පුළුවන්. ඔයගලන්ට කැමති විදිහට ගන්න පුළුවන්. ඊට පස්සේ ඒ ටික ටිකක් බැදෙන්න දීලා මම ගෙදර තියෙන vegetable ටික තමයි දාගත්තේ. ඔයගලන්ට ඕනම එළවලුවක් එකතු කරගන්න පුළුවන්. ඊට මම ඉඟුරුත් දානවා ඒකට. ඉඟුරු කෑල් දෙකකුත් දාලා ඊට පස්සේ මම ටිකක් බාගෙට වගේ වැහෙන්න වතුර ටිකක් දාලා තැම්බෙන්න තියෙනවා. ගොඩක් තම්බ ගන්න එපා. chicken එක තැම්බුනහම ready. මොකද එළවලු ගොඩක් තම්බන්න එපා. තව රසවත් healthy recipe ඕනේ නම් Fitness with Pali YouTube channel එක බලන්න. Thank you girls. Bye.